තෙරුවන් සරණයි අයිබෝවන්. දුවේ පුතේ සාමාන්‍ය පෙළ බුද්ධ ධර්මයේ විෂයට අදාළව ප්‍රශ්න සහ පිළිතුරු සාකච්ඡා කරන 20 වෙනි දවස. අපි වැඩි කතා නොකර පාඩම සම්බන්ධව ඒ වගේම ප්‍රශ්න වලට අවධානය යොමු කරමින් අද සාකච්ඡාව සිදු කරමු. පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව, Facebook සමූහය සහ පිටුව මතක තබා ගන්න. ඒ ඔස්සේ තමයි මේ සියලු සාකච්ඡාවන් අපි සිදු කරන්නේ. මේ සාකච්ඡාවන් වලට අමතරව බහුවර්ණ ප්‍රශ්න සහ කෙටි ප්‍රශ්න සඳහා පිළිතුරු අපි ඉතාමත් හොඳින් ඔබට ධාරණය කරගන්නට මතක හිටින විදිහට නිර්මාණය කරලා පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවේ පළ කරලත් තියෙනවා. ඒවා නැරඹීමේ හැකියාවක් තියෙනවා පිරිවෙන දහම් පාසල කියන අපේ YouTube නාලිකාව ඔස්සේ. අද දවසේ විශේෂයෙන්ම අපි කතා කරන බව ඔබට දැනුවත් කරලා තිබුණා. 10 ශ්‍රේණියේ 12 වෙනි පාඩම කර්මය සහ එහි ප්‍රභේද හැඳින ගනිමු කියන පාඩම. ඊළඟට 11 ශ්‍රේණියේ 11 වෙනි පාඩම තමයි පුද්ගල විෂමතා සහ කර්මය කියන පාඩම. මේ දෙකේදීම ඉතා විශාල කරුණු ප්‍රමාණයක් කර්මය ගැන පුළුල් අවබෝධයක් අපිට ඇති කරගන්නට පුළුවන් විදිහට සියලුම තොරතුරු සාකච්ඡා කරලා තියෙනවා මේ පාඩම් දෙකේම. ඉතින් පළවෙනි පාඩමට අදාළ 10 ශ්‍රේණියේ 12 වෙනි පාඩමට අදාළ බහුවර්ණ පහුගිය ප්‍රශ්න පත්‍රවල බහුවර්ණ ඒ වගේම කෙටි ප්‍රශ්න අපි නිර්මාණය කරන ලද බහුවර්ණ සහ කෙටි ප්‍රශ්න මෙතනදී අපි විශාල සංඛ්‍යාවක් සාකච්ඡා කරන්නට අදහස් කරනවා බලාපොරොත්තු වෙනවා. අපි බලමු 10 ශ්‍රේණියේ 12 වෙනි පාඩම කර්මය සහ එහි ප්‍රභේද හැඳින ගනිමු කියන පාඩමට අදාළ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. 2016 අවුරුද්දේ ඉඳලා තමයි විෂය නිර්දේශය අලුත් වෙලා තියෙන්නේ. හැබැයි කර්මය පිළිබඳව පාඩම් ඊට කලින් විෂය නිර්දේශයේ තිබිලා තියෙනවා. මෙන්න මේ වගේ ප්‍රශ්න තමයි යොමු වෙලා තිබිලා තියෙන්නේ 2010 අවුරුද්දේ 27 වෙනි බහුවර්ණ ප්‍රශ්නයේ විදිහට. මෙම ජීවිතයේම විපාක ලැබෙන කර්ම ditta dhamma වේදනීය කර්ම නමින් හැඳින්වේ. උපපජ්ජ වේදනීය කර්ම නමින් හැඳින්වේ. උපපජ්ජ වේදනීය කර්ම නමින් හැඳින්වේ. අපරාපරී වේදනීය කර්ම නමින් හැඳින්වේ. අහෝසි කර්ම නමින් හැඳින්වේ. එහෙම තමයි දැක්වෙන්නේ. අපි බලමු මොකක්ද කියලා. මේ දරුවන්ට මතක නම් පාඩම මතක නම් පිළිතුර ලබා දෙන්නට පුළුවන්. මෙම ජීවිතයේම විපාක ලැබෙන කර්මය තමයි ditta dhamma වේදනීය කර්ම. මේ ලෝකයේදීම මේ ආත්ම භාවයේදීම විපාක දෙන කර්ම ditta dhamma වේදනීය කර්ම. 10 ශ්‍රේණියේ පාඩමට අදාළව තමයි මේ ප්‍රශ්නේ යොමු වෙලා තියෙන්නේ. අපි බලමු 10 ශ්‍රේණියේ මුලින් ලොකු විස්තරයක් තියෙනවා. ඊට පස්සේ 68 වෙනි පිටුවේ බලන්න. 10 ශ්‍රේණිය පොත ළඟ තියෙනවා නම් 68 වෙනි පිටුව පෙරලා බලන්න විස්තරයක් තියෙනවා. කර්මයේ පිළිබඳ ප්‍රභේද රාශියක් බුදුදහමෙහි දක්වා තිබේ. විපාක දෙන කාලය අනුව කර්මය 4 ආකාරය. විපාක දෙන කාලය අනුව කර්මය 4 ආකාරයි. ඒ 4 තමයි ditta dhamma වේදනීය කර්ම, උපපජ්ජ වේදනීය කර්ම, අපරාපරිය වේදනීය කර්ම, අහෝසි කර්ම. ditta dhamma වේදනීය කර්ම, උපපජ්ජ වේදනීය කර්ම, අපරාපරිය වේදනීය කර්ම, අහෝසි කර්ම කියන 4 තමයි විපාක දෙන කාලය අනුව කර්මයේ ප්‍රභේද 4. ditta dhamma වේදනීය, උපපජ්ජ වේදනීය කර්ම, අපරාපරිය වේදනීය කර්ම, අහෝසි කර්ම. ditta dhamma වේදනීය කර්ම, උපපජ්ජ වේදනීය කර්ම, අපරාපරිය වේදනීය කර්ම, අහෝසි කර්ම කියන කාලය විපාක දෙන කාලය අනුව කර්මයේ විපාක දෙන කාලය අනුව තමයි මේ වර්ගීකරණය කරලා තියෙන්නේ. විපාක දෙන කාලය අනුව ditta dhamma වේදනීය, අපරාපරිය වේදනීය, උපපජ්ජ වේදනීය, අහෝසි කර්ම කියන 4. ditta dhamma වේදනීය කර්ම, උපපජ්ජ වේදනීය කර්ම, අපරාපරිය වේදනීය, අහෝසි කර්ම කියලා. ඊළඟට
මේ කර්ම විස්තර කරලා දක්වලා තියෙනවා. මෙලවදීම විපාක දෙන කුසල අකුසල කර්ම ditta ධම්ම වේදනීය කර්ම නමින් හැඳින්වේ. මෙම කර්මය මගින් ප්‍රවෘත්ති විපාක ලැබෙන අතර ප්‍රතිසන්දි විපාක නොලැබේ. ප්‍රවෘත්ති විපාක ලැබෙන අතර කියලා කියන්නේ ප්‍රවෘත්ති විපාක. ප්‍රවෘත්ති කියලා කියන්නේ පැවැත්ම කියන එක. එහෙනම් පැවැත්මට යම් කිසි කෙනෙක් ප්‍රතිසන්දිය ලැබුවට පස්සේ එහෙම නැත්නම් ඉපදුනාට පස්සේ ඔහුට පවතින්න හේතු වෙනවා ditta ධම්ම වේදනීය කර්ම විපාක. එහෙම නැත්නම් ditta ධම්ම වේදනීය කර්ම විපාක තුලින් ප්‍රතිසන්දි විපාක ලැබෙන්නේ නැහැ. ditta ධම්ම වේදනීය කර්ම විපාක කියලා කියන්නේ පැවැත්ම සඳහා හේතු වෙන්න පුළුවන් කර්ම විපාක. ප්‍රවෘත්ති විපාක යන උපතේ සිට මරණය දක්වා වූ කර්මානුරූප විපාකය. උපතේ ඉඳලා මරණය දක්වා කර්මයට අනුව අපි කරන කර්ම වලට අනුව ලැබෙනා වූ විපාක වලට ලැබෙන විපාක වලට කියනවා ප්‍රවෘත්ති විපාක කියලා. ප්‍රතිසන්දි විපාක යනු මරණින් මතු නැවත උපතක් ලබා දීමට අදාළ කර්මානුරූප වූ බලපෑම් තමයි ප්‍රතිසන්දි විපාක කියලා කියන්නේ. ප්‍රවෘත්ති විපාක කියලා කියන්නේ උපතේ ඉඳලා මරණය දක්වා පැවැත්ම සඳහා හේතු වෙන කර්ම. එහෙනම් ditta ධම්ම වේදනීය කර්ම තමයි පිළිතුර. උපපජ්ජ වේදනීය නෙවෙයි පිළිතුර වෙන්නේ ditta ධම්ම වේදනීය කර්ම කියන පිළිතුර. එහෙනම් බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේදී ඔබට මෙන්න මේ විදිහේ කොලයක ලැබෙනවා ප්‍රශ්න සඳහා පිළිතුරු ලකුණු කිරීමට කොලයක් ලැබෙනවා. අන්න ඒ කොලේ එහෙනම් ඔබට ලකුණු කරන්නට වෙනවා පළවෙනි පළවෙනි අංකයේ තියෙන පිළිතුර තමයි නිවැරදි කියලා මේ විදිහට ඔබට ලකුණු කරන්නට වෙනවා. එහෙම ලකුණු කරාම තමයි ඔබට ලකුණු ලබා ගන්නට පුළුවන්කම ලැබෙන්නේ. එහෙම ලකුණු කරාම ඔබට ලකුණු ලබා ගන්නට පුළුවන්. හොඳයි දෙවැනි ප්‍රශ්නය බලමු. 28 වෙනි ප්‍රශ්නය. පුද්ගලයාට කිසියම් භවයක යම් භවයක උපත ලබා දීමට ඉදිරිපත් වන කුසල අකුසල කර්ම පුද්ගලයාට කිසියම් භවයක යම් භවයක උපත ලබා දීමට ඉදිරිපත් වන කුසල අකුසල කර්ම උපඝාතක කර්ම නම් වේ, උපපීලක කර්ම නම් වේ, උපත්තම්බක කර්ම නම් වේ, ජනක කර්ම නම් වේ. මේකත් 10 ශ්‍රේණියේ පොතේ සඳහන් වෙන පාඩමට අදාළව කියවෙනවා. ඔව් මේ තියෙන්නේ ඒ කොටස. කෘත්‍ය හෙවත් කාර්යයන් අනුව කර්මයේ 4 ආකාර වේ. කෘත්‍ය හෙවත් කාර්යයන් අනුව කර්මයේ කොටස් 4ක් බෙදෙනවා. පොතේ තියෙනවා 10 ශ්‍රේණිය පොතේ ඔබට බලන්නට පුළුවන්, දැක ගන්නට පුළුවන්. මේ තියෙන්නේ ඒ 4. කෘත්‍ය අනුව කර්මය තුලින් කෙරෙන කාර්ය අනුව කියන එක තමයි කෘත්‍ය අනුව කියලා කියන්නේ. ජනක කර්ම. ඊළඟට උපත්තම්බක කර්ම, උපපීඩක කර්ම, උපඝාතක කර්ම. උපඝාතක කර්ම. ජනක කර්ම, උපත්තම්බක කර්ම, උපපීඩක කර්ම, උපඝාතක කර්ම කියන 4. එහෙනම් අපෙන් අහන ප්‍රශ්නෙට අපි අවධානය යොමු කරමු. පුද්ගලයාට යම්කිසි භවයක යම් භවයක උපත ලබා දීමට ඉදිරිපත් වන කුසල කුසල කර්ම වලට කියන්නේ ජනක කර්ම කියලා. අපි බලමු පාඩමේ තියෙන විස්තරයත්. එතකොට ඔබට පැහැදිලි වේවි. ජනක කර්ම කියන්නේ මොනවද කියලා මේ පාඩමේදී විස්තර කරලා තියෙනවා. ප්‍රතිසන්දිය ලබා දීමට ඉවහල් වන්නේ ජනක කර්මයයි. එනම් මිය පරලොව ගොස් ඊළඟ භවයක උපත ලබා දීමට ඉවහල් වන කර්මයයි. ජනක අකුසල කර්ම නිරය තිරිසන් പ്രേතාසුර යන සතර අපායන්හි ඉපදීමටත් ජනක කුසල කර්ම සදෙව්ලොව දිව්‍ය ලෝකය චාතුම් මහා රාජකීය තාවතින්සේ යාමේ තුසිතේ නිම්මාන රති පරිනිම්මිත වසවර්ති කියන දිව්‍ය ලෝක 6 ඉපදෙන්නටත් මිනිස් ලොව සැප ඇති ස්ථානවල උපත ලැබීමටත් ඉවහල් වේ. ජනක කර්මයෙන් ප්‍රතිසන්දියක් ලබා ගන්න නැවත තැනක ඉපදෙන්න හේතු වෙන
කර්ම ශක්තියින් ලබා දෙන්නේ කර්මයේ බවට පත්වෙන්නේ ජනක කර්මය. ප්‍රතිසන්දිය ලබා දීමට මූලික වන කර්මයට කියනවා ජනක කර්මය කියලා. එහෙනම් පිළිතුර මොකක්ද කියලා බලන්න. හතරවෙනි පිළිතුර. හතරවෙනි පිළිතුර තමයි අපිට තෝරගන්නට තියෙන පිළිතුර. මේ විදිහට ඔබ පිළිතුරු පත්‍රයේ සටහන් කළ යුතුයි. ජනක කර්මය කියන පිළිතුර. හොඳයි, ඊළඟ ප්‍රශ්නෙට 2011 අවුරුද්දේ ප්‍රශ්නයට අවධානය යොමු කරමු. ඊළඟ උප්පත්තියේදී හෙවත් දෙවන භවයේදී ස්ථිරවම විපාක දෙන කර්ම. දෙවනි භවයේදී විපාක දෙන කර්මය මොකක්ද කියලායි ඊළඟට අහන්නේ. අපි ඉස්සෙල්ලා කතා කළේ පළවෙනි භවයේදී ඒ භවයේදීම විපාක දෙන කර්ම. ditta dhamma vedaniye කර්ම කියලා ඉගෙන ගත්තා. ඊළඟට අහන්නේ දෙවනි භවයේදී විපාක දෙන කර්මය මොකක්ද කියලා. දෙවනි භවයේදී විපාක දෙන කර්මය තමයි උපපජ්ජ වේදනීය කර්මය. උපපජ්ජ වේදනීය කර්මය අපි බලමු. මරණින් මතු පළමු ආත්ම භාවයේදී විපාක දෙන කර්මය උපපජ්ජ වේදනීය කර්මය නම් වේ. මරණින් මතු පළමු ආත්ම භාවයේදී විපාක දෙන. මරණයෙන් පස්සේ පළවෙනි ආත්ම භාවයේදී විපාක. මෙම කර්ම ප්‍රවෘත්ති විපාක මෙන්ම ප්‍රතිසන්දි විපාකද ලබා දීමට සමත් වේ. අකුසල පක්ෂයෙන් මව මැරීම, පියා මැරීම, බුදුවරයෙකුගේ ලේ සෙලවීම, රහතුන් මැරීම, සංඝ භේදය යන පංචානන්තරීය පාප කර්ම සිදු කළ අයද, කුසල පක්ෂයෙන් පංච අභිඥා අෂ්ට සමාපatti ආදී ධ්‍යාන උපදවාගත් අයද කර්මයට අනුරූපව දෙවන භවයෙහි සැප හෝ දුක් විපාක ලබති. උපදවාගත් අය කර්මයට අනුරූපීව දෙවන භවයෙහි කර්මය සිද්ධ කරපු භවයේ නෙවෙයි, කර්මය සිද්ධ කරපු භවයට ඊළඟ භවය කියන එක. ඒක තමයි උපපජ්ජ වේදනීය කර්ම. ආනන්තරීය පාප කර්ම මොනවද කියලා මේ දරුවෝ දන්නවා. ඒ ආනන්තරීය පාප කර්ම හෝ පංච අභිඥා සහ අෂ්ට සමාපatti සමත භාවනාවෙන් උපදවා ගන්නට පුළුවන් ඉහළම කුසල්, ඉහළම විපාක ලබා ගන්නට පුළුවන් තත්වයට පත් වෙලා හිටියත් මේ දෙකම විපාක ලබන්නට පුළුවන්, විපාක ලැබෙනවා දෙවනි ආත්ම භාවයේදී. ආනන්තරීය පාප කර්ම හැම එකකටම දෙවනි ආත්ම භාවයේ අනිවාර්යයෙන්ම විපාක ලැබෙනවා. ඒ වගේම තමයි පංච අභිඥා සහ අෂ්ට සමාපatti කියන ඒවටත් අනිවාර්යයෙන්ම දෙවනි භවයේදී විපාක ලැබෙනවා. ඒක තමයි උපපජ්ජ වේදනීය කර්මය කියලා කියන්නේ. අපි බලමු ඊළඟ උප්පත්තියේදී හෙවත් දෙවන භවයේදී ස්ථීරවම විපාක දෙන කර්ම ditta dhamma vedaniye කර්ම නෙවෙයි. ඒවා මේ ආත්මයේම විපාක දෙන කර්ම උපපජ්ජ වේදනීය කම්ම නමින් හැඳින්වේ. උපපජ්ජ වේදනීය කර්ම විදිහට තමයි හැඳින්වෙන්නේ. අපරාපරී වේදනීය කර්ම නෙවෙයි. අපරාපරී වේදනීය කර්ම කියලා කියන්නේ සංසාරේ ඕනෑම දවසක විපාක දෙන්න පුළුවන්. විපාක දෙන්නේ කවදද කියලා කියන්නට බෑ. අපරාපරී වේදනීය කර්ම කියන්නේ ඒ කර්ම. උපපජ්ජ වේදනීය කර්ම කියලා කියන්නේ දෙවනි භවයේදී විපාක දෙන කර්ම. උපපජ්ජ වේදනීය කර්ම දෙවනි භවයේදී විපාක දෙන කර්ම. හොඳයි, ඊළඟට අපි ඊළඟ ප්‍රශ්නයට අවධානය යොමු කරමු. 2011 වර්ෂයේම 22 වෙනි බහුවර්ණ ප්‍රශ්නයේ විදිහට ඉදිරිපත් වෙලා තියෙන්නේ. විපාක දීමට ඉදිරිපත් වන අනුපිළිවෙල අනුව කර්මයේ බෙදා දැක්වීමේදී ජීවිතයේ නිතර පුරුදු පුහුණු කරනු ලැබූ කර්ම හඳුන්වන්නේ. විපාක දීමට ඉදිරිපත් වෙන අනුපිළිවෙල අනුව කර්ම බෙදෙනවා. විපාක දෙන කාල අනුව කර්මයේ විසින් සිදු කරනු ලබන කාර්යයන් අනුව වර්ග කළා. ජනක කර්ම, උපත්තම්බක, උපපීඩක, උපඝාතක කියලා. කෘත්‍ය වශයෙන්, කාල වශයෙන් ditta dhamma vedaniye උපපජ්ජ වේදනීය, අපරාපරී වේදනීය, අහෝසි කර්ම කියලා හතරකට බෙදුවා. ඊළඟට විපාක දීමට ඉදිරිපත් වෙන අනුපිළිවෙල අනුව තමයි මේ බෙදීම තියෙන්නේ. අපි බලමු ඒක මොකක්ද කියලා. පිළිතුරු ටික ඉස්සෙල්ලාම බලමු. ගරුක කර්ම ලෙසය, ආසන්න කර්ම ලෙසය, ආචින්න කර්ම ලෙසය, කටත්තා කර්ම ලෙසය. මේ විදිහේ පිළිතුරු හතරක් තියෙනවා. පිළිතුරු හතර තෝරා ගන්නට කලින් අපි බලමු මේ කර්ම හතර ගැන. විපාක දෙන ආකාරය අනුවද කර්මය සතර ආකාරය.
විපාක දෙන ආකාරය අනුවද. විපාක දීමට ඉදිරිපත් වන අනුපිළිවෙල අනුව කර්මය බෙදා දැක්වීමේදී ජීවිතයේ නිතර නිතර පුරුදු පුහුණු කරනු ලැබූ කර්ම හඳුන්වන්නේ. ජීවිතේ නිතර නිතර පුරුදු කරපු කර්ම මොනවද කියලයි අහන්නේ. අපි බලමු. වෙනත් කර්මයකින් වළක්වා ලිය නොහැකි වඩාත් ශක්තිමත් බල සම්පන්න කුසල අකුසල කර්මයෝ ගරුක කර්ම නාමයෙන් හැඳින්වෙති. පංචානන්තරීය පාප කර්ම හා නියත මිත්‍යා දෘෂ්ටියද ගරුක අකුසල කර්ම වේ. මෙම අකුසල කර්මයන්හි නියත ප්‍රතිඵල වන්නේ අපාගත වීමයි. පංච අභිඥා අෂ්ට සමාපatti වශයෙන් ඉගැන්වෙන ධ්‍යාන උපදවාගෙන ඉන් නොපිරිහි මියගිය විට බ්‍රහ්ම ලෝකවල රූපාවචර බ්‍රහ්ම ලෝක සහ අරූපාවචර බ්‍රහ්ම ලෝකවල උපත ලබන්නේ එම ගරුක කර්මෙහි ප්‍රතිඵල වශයෙන්. සෝවාන් ආදී මාර්ගඵල උපදවා ගැනීමටද කුසල පක්ෂයෙහි ගරුක කර්ම ගණයට අයත් වේ. සෝවාන් ආදී මාර්ගඵල උපදවා ගැනීමද කුසල පක්ෂයෙහි ගරුක කර්ම හැටියට තමයි ගැනෙන්නේ. පංචඅභිඥා අෂ්ට සමාපatti කියන ධ්‍යාන සිත් උපදවා ගත්තම ඊළඟ භවයේදී ලබන සියලුම විපාක ගරුක කර්ම විදිහට හැඳින්වෙනවා. ඒ විපාක ඊළඟට ආනන්තරීය පාප කර්ම ආදී දේවලුත් ගරුක කර්ම විදිහට ගරුක අකුසල කර්ම විදිහට ගැනෙනවා. සෝවාන් ආදී මාර්ගඵල උපදවා ගැනීමත් ගරුක කර්ම ගණයට වැටෙනවා. ආසන්න කර්ම මරණාසන්න අවස්ථාවේදී කරන ලද්දා වූ හෝ කලින් මොහොතක සිදු කරන ලදුව මරණාසන්න මොහොතේ සිතට නැගුණා වූ හෝ කුසල අකුසල කර්ම මෙනමින් හැඳින්වේ. ගරුක කර්ම විපාක දීමට ඉදිරිපත් වී නොමැති මොහොතක මෙවැනි කර්මයක් ප්‍රතිසන්දිය ලබා දීමට ඉදිරිපත් වේ. සාමාන්‍ය ප්‍රතිසන්දිය ඊළඟ භවයේ තීරණය කරන්නේ ගරුක කර්ම වලින්. එහෙම ගරුක කර්මයක් සිදු වෙලා නැත්නම් මරණාසන්න අවස්ථාවේදී කරපු එහෙම නැත්නම් කලින් කරලා මරණාසන්න මොහොතේ සිහිපත් වෙච්ච කර්මයක් අනුව ප්‍රතිසන්දියේ තීරණය වෙන්නට පුළුවන්කම තියෙනවා. මට්ට කුණ්ඩලී නම් තරුණයා මරණාසන්න මොහොතෙහි බුදුරදුන් දැක සිත පහදවාගත් පිනෙහි ප්‍රතිඵලයක් ලෙස දිව්‍ය ලෝකයේ ඉපදුනේත් කොසල් රජුගේ බිසවක වන මල්ලිකාව අවසන් මොහොතෙහි සිතට නැගුණු අකුසල සිතුවිල්ලක් නිසා දුගතිගාමී වූයේත් ආසන්න කර්මයට අනුරූපවයි. එහෙනම් මරණාසන්න මොහොතේ සිහිපත් වෙන හෝ සිදු කරන අකුසල කර්මය තමයි ආසන්න කර්මය කියලා කියන්නේ. ආචින්න කර්මය ජීවිත පුරුද්දක් ලෙස සිදු කරන ලද කුසල අකුසල කර්ම හා කලින් කරන ලදුව නිරන්තරයෙන් සිහි කරන ලද කුසල අකුසල චේතනා ආචින්න කර්ම නමින් හැඳින්වේ. ජීවිතයේ පුරුද්දක් විදිහට සිදු කරපු සහ සිදු කරලා නිතර නිතර මෙනෙහි කරපු හෝ කර්ම ආචින්න කර්ම කියලා කියනවා. නිදසුන් ලෙස දිනපතා පුරුද්දක් වශයෙන් සිදු කරන දන් දීම, සිල් රැකීම, භාවනා කිරීම ආදී කුසල ක්‍රියාවන්ද සොරකම, සත්ව ඝාතනය ආදී අකුසල කර්මද දැක්විය හැකිය. ආචින්න කර්ම විදිහට නිතර දන් දීම, සිල් රැකීම, භාවනා කරපු ආකාරය ගැන සිහිපත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ සිදු කරනවා. ඒවා තමයි ආචින්න කර්ම කියලා කියන්නේ. මෙවැනි කර්ම සිදු කරන පුද්ගලයා සුගතිගාමී වීම හෝ දුගතිගාමී වීම ආචින්න කර්මයේහි ප්‍රතිඵලයක් ලෙස දැක්විය හැකිය. ගරුක හෝ ආසන්න කර්ම වල බලපෑමක් නැති විටක ප්‍රතිසන්දිය ලබා දීමට ආචින්න කර්මය ඉදිරිපත් වෙනවා. කටත්තා කර්ම දැඩි චේතනාවක් නොමැතිව සිදු වන අසම්පූර්ණ කුසල අකුසල කර්ම මෙම ගණයට අයත්ය. මෙවැනි කර්ම ප්‍රතිසන්දි විපාක ලබා දීමට අසමත්ය. එහෙත් ජීවිත කාලය පුරා ප්‍රවෘත්ති විපාක ලබා දීමට සමත්ය. ගරුක ආසන්න ආචින්න කර්මවල බලපෑමක් නැති විටක කටත්තා කර්ම විපාක ලබා දීමට ඉදිරිපත් වේ. දැඩි චේතනාවක් දැඩි ඒ දේ කරනවාම කියන ඒක කරන්නම ඕන කියලා අදහසකින් කරපු නැති කර්ම තමයි කටත්තා කර්ම කියලා කියන්නේ. ඉතින් ඒ විදිහේ කොටස් තියෙනවා කර්මයේහි විපාක ලබා දීම අනුව. අපි බලමු ප්‍රශ්නය. විපාක දීමට ඉදිරිපත් වන අනුපිළිවෙල අනුව කර්මයේ බෙදා දැක්වීමේදී ජීවිතයේ නිතර නිතර පුරුදු පුහුණු කරනු ලැබූ කර්ම හඳුන්වන්නේ. ගරුක කර්ම, ආසන්න කර්ම, ආචින්න කර්ම, කටත්තා කර්ම. මොනවද? ආචින්න කර්ම ජීවිතයේ නිතර නිතර කරපු එහෙම නැත්නම්
කරලා නිතර නිතර සිහිපත් වෙන කර්මවලට තමයි කියන්නේ ආචින්න කර්ම කියලා. ගරුක කර්ම කියන්නේ බරපතල කර්ම. විශාල විපාක ලබා දෙන, මහා විපාක ලබා දෙන කර්ම. කුසල හෝ අකුසල වෙන්න පුළුවන්. ආසන්න කර්ම කියලා කියන්නේ මරණාසන්න මොහොතේ සිදු කරපු හෝ මරණාසන්න මොහොතේ සිදු කරලා තිබිලා මරණාසන්න මොහොතේ සිහි වෙච්ච කර්මයක් වෙන්න පුළුවන්. කටත්තා කර්ම කියන්නේ දැඩි කැමැත්තකින් ඒ දේ කරනවාම කියන අදහසකින් නොකරපු සාමාන්‍ය කර්මවල විපාක. 2012 අවුරුද්දේ කර්මයේ පිළිබඳ බෞද්ධ විග්‍රහය අනුව සාංසාරික ජීවිතයේ කවර අවස්ථාවක හෝ විපාක ලබා දෙන කර්ම හැඳින්වෙන්නේ දිට්ඨ ධම්ම වේදනීය කර්ම විදිහට, උපපච්ච වේදනීය කර්ම විදිහට, අපරාපරය වේදනීය කර්ම විදිහට, අහෝසි කර්ම විදිහට. මම කිව්වා සංසාරයේ ඕනෑම දවසක විපාක දෙන්නට පුළුවන් කර්මය තමයි අපරාපරිය වේදනීය කර්මය. අපරාපරිය වේදනීය කර්මය සංසාරයේ ඕනෑම භවයකදී විපාක දෙන්නට පුළුවන් කර්මය. ඊළඟට 25 වෙනි බහුවර්ණ ප්‍රශ්නයේ ගුරුතුමා එදින බුද්ධ ධර්මයේ පාඩමට පිවිසුනේ පුවත්පතේ පළ වී තිබූ පුවතක් පෙන්වමිනි. එහි පළ වී තිබුණේ දේපල බෙදා දීම පිළිබඳ උරණ වූ කේන්තිගත් තරහ වෙච්ච පුතෙකු විසින් පියා ඝාතනය කරනු ලැබ ඇති බවයි. ඊළඟ භවයේ ඒකාන්ත වශයෙන් විපාක දෙන මෙම අකුසල කර්මය බුදුදහමෙහි පැවසෙන්නේ මොකක් විදිහටද? ආනන්තරීය පාප කර්ම ඇතුළත් වෙන්නේ ගරුක කර්ම කියන කර්ම කොටසට. ගරුක කර්ම කියන කර්ම කොටසට තමයි වැටෙන්නේ. එහෙනම් ඒ ප්‍රශ්නේ පිළිතුර පළවෙනි පිළිතුර. 2013 අවුරුද්ද බහුවර්ණ විපාක දීමට ඉදිරිපත් වන අනුපිළිවෙල අනුව යම් පුද්ගලයෙකු විසින් සිදු කරනු ලබන වඩාත්ම බරපතල යහපත් හෝ අයහපත් හෝ කර්ම මොනවද? ඒත් ගරුක කර්ම තමයි පිළිතුර. ගරුක කර්ම බරපතල විපාක ලබා දෙන කර්මවලට කියනවා ගරුක කර්ම කියලා. විපාක දීමට ඉදිරිපත් වන අනුපිළිවෙල අනුව සිව් ආකාර වන කර්ම අතුරින් බලවත් චේතනා ශක්තියකින් තොරව සිදු කරන කර්මය හැඳින්වෙන්නේ බලවත් චේතනාවකින් තොරව සිදු කරන ලද කර්මවල කියන්නේ කටත්තා කර්ම. බලවත් චේතනා ශක්තියකින් තොරව සිදු කරන කර්ම කටත්තා කර්ම. ඊළඟට විපාක දෙන කාලය අනුව සතර ආකාර වන කර්ම අතුරෙන් විපාක දීමට අවස්ථාවක් නොලබන කර්මය ධර්මයේ විස්තර වන්නේ. ඔන්න අපි කතා කරපු නැති කොටසක් අපි කතා කරේ නැහැ. අහෝසි කර්ම කියන එක පිළිතුර තමයි අහෝසි කර්ම කියන එක. විපාක දීමට කාලයක් නොමැති නිසා අහෝසි වෙලා යන කර්ම. අපි බලමු. මේකත් විස්තර වෙන්නේ 10 ශ්‍රේණියේ පොතේ. 10 ශ්‍රේණියේ පොතේ විස්තර වෙනවා. අපි බලමු. මේ මොකක්ද කියලා. අහෝසි කර්ම. විපාක නොදී අහෝසි වී යන කර්ම අහෝසි කර්ම නම් වේ. කිසියම් පුද්ගලයෙකු සියලු කෙලෙසුන් නසා රහත් භාවයට පැමිණ පිරිනිවන් පෑ විට පෙර කරන ලද කර්ම විපාක දීමට අවස්ථාවක් නොලැබේ. නිශ්චිත අවස්ථාවෙහි විපාක දීමට ඉඩ නොලැබීමෙන් අවිපාක බවට පත්වන විපාක නොදෙන තත්ත්වයට පත්වෙන කර්ම මෙනමින් හැඳින්වේ. විපාක දෙන්නට අවස්ථාවක් නොලැබිලා විපාක නොදෙන තත්ත්වයට පත්වෙන කර්මවලට කියනවා අහෝසි කර්ම කියලා. අහෝසි කර්ම කියලා. එහෙනම් පිළිතුර මොකක්ද? ජනක කර්ම, දිට්ඨ ධම්ම වේදනීය කර්ම, උපපජ්ජ වේදනීය කර්ම, අහෝසි කර්ම. අහෝසි කර්ම කියන එක තමයි පිළිතුර. 2015 අවුරුද්දේ කර්මය පිළිබඳ බෞද්ධ විග්‍රහයට අනුව තුන්වෙනි භවයේ සිට ඉඩ ලැබෙන අවස්ථාවල විපාක දෙන කර්ම හඳුන්වනු ලබන්නේ තුන්වෙනි භවයේ ඉඳලා. ඒ භවයේදීම විපාක දෙන්නේ දිට්ඨ ධම්ම වේදනීය කර්ම, ඊළඟ භවයේදී විපාක දෙන්නේ උපපජ්ජ වේදනීය කර්ම, තුන්වෙනි භවයේ ඉඳලා ඕනෑම භවයක විපාක දෙන්නට පුළුවන්
අපරාපරිය වේදනීය කර්ම. සංසාරයේ ඕනෑම දවසක විපාක දෙන්නට පුළුවන් කර්ම අපරාපරිය වේදනීය කර්ම. දෙවැනි කොටසේ කෙටි ප්‍රශ්නවලට මොන වගේ ප්‍රශ්නේද ඉදිරිපත් වෙලා තියෙන්නේ කියලා බලමු. බුදුදහමේ දැක්වෙන පරිදි සිත කිලිටි කරන අකුසල මූල 3 නම් කරන්න. පාඩමේදී ඉතා පැහැදිලිව දක්වලා තියෙනවා බුදුදහමේ කර්මයක් සිද්ධ වෙන්නට පුළුවන් අකුසල මූල මොනවද කියලා. මේ ඔබ දකින්නේ අකුසල මූල ලෝභය, සම්පත් පිළිබඳ ඇති ඇල්ම, ද්වේෂය, අන් අය පිළිබඳ ඇති විරුද්ධවාදී බව, මෝහය, පිංපව් විපාකාදිය නැතේ සිටීම, මුලාව තමයි මෝහය කියලා කියන්නේ. හොඳයි, ප්‍රශ්නයට අපි අවධානය යොමු කරමු. බුදුදහමේ දැක්වෙන පරිදි සිත කිලිටි කරන අකුසල මූල 3 නම් කරන්නට කියලයි ප්‍රශ්නය අහලා තියෙන්නේ. 2016 අවුරුද්දේ කෙටි ප්‍රශ්නය 2016 අවුරුද්දේ බහුවර්ණ ප්‍රශ්නයේ ditta dhamma වේදනීය කර්ම නමින් හැඳින්වෙන්නේ. ditta dhamma වේදනීය කර්ම නමින් හැඳින්වෙන්නේ මෙලොවදීම විපාක දෙන කර්මයි, දෙවන භවයේදී විපාක දෙන කර්මයි, කවර හෝ භවයකදී විපාක දෙන කර්මයි, විපාක නොදී අහෝසි වී යන කර්මයි. විපාක නොදී අහෝසි වෙලා යන කර්ම අහෝසි කර්ම, කවර හෝ භවයකදී විපාක දෙන කර්ම අපරාපරිය වේදනීය කර්ම, දෙවන භවයේදී විපාක දෙන කර්ම උපපජ්ජ වේදනීය කර්ම, මෙලොවදීම විපාක දෙන කර්ම ditta dhamma වේදනීය කර්ම. ditta dhamma වේදනීය කර්ම නමින් හැඳින්වෙන්නේ නම් මෙලොවදීම විපාක දෙන කර්ම. පිළිතුර පළවෙනි පිළිතුර. විපාක දෙන ආකාරය අනුව යමෙකු ජීවිත පුරුද්දක් ලෙස නිතර නිතර සිදු කරන ලද කර්ම හා කලින් කරන ලදුව සිහි කරන කුසල කුසල චේතනා, ගරුක කර්ම, ආසන්න කර්ම, ආචින්න කර්ම, කටත්තා කර්ම. පිළිතුරු 4න් මොකක්ද පිළිතුර? කියන්න බලන්න. ගරුක කර්මද, ආසන්න කර්මද, ආචින්න කර්මද, කටත්තා කර්මද? ගරුක කර්ම කියන්නේ බරපතල කර්ම, අනන්තරීය පාප කර්ම සහ පංචඅභිඥා අෂ්ට සමාපatti සහ සෝවාන් ආදී මාර්ගඵල විපාක. ආසන්න කර්ම කියන්නේ මරණාසන්න මොහොතේ සිදු කරපු හෝ මරණාසන්න මොහොතේ සිහි වෙච්ච කර්මය. ආචින්න කර්මය කියලා කියන්නේ ජීවිතයේ නිතර නිතර සිදු කරන ලද කර්ම තමයි ආචින්න කර්ම. එහෙනම් පිළිතුර මොකක්ද? විපාක දෙන ආකාරය අනුව යමකු ජීවිත පුරුද්දක් ලෙස නිතර නිතර සිදු කරන ලද කර්ම හා කලින් කරන ලදුව සිහි කරන කුසල කුසල චේතනාවලට කියනවා ආචින්න කර්ම කියලා. 2016 අවුරුද්දේ ප්‍රතිසන්දිය ලබා දීමට ඉවහල් වන කර්මය වන්නේ ජනක කර්මයයි, උපත්තම්බක කර්මයයි, උපපීඩක කර්මයයි, උපඝාතක කර්මයයි. ජනක කර්මය. ප්‍රතිසන්දිය ලබා දීමට ඉවහල් වන කර්මය මොකක්ද? ජනක කර්මය. උපත්තම්බක කියලා කියන්නේ යමෙක් ප්‍රතිසන්දිය ලැබුවට පස්සේ ඉපදුනාට පස්සේ කර්මයේ විපාක දෙමින් කුසල හෝ අකුසල වෙන්න පුළුවන්. ඒ පුද්ගලයාට පවතින්නට, ඒ පුද්ගලයාට ජීවත් වෙන්නට අවශ්‍ය ශක්තිය ලබා දෙනවා උපත්තම්බක කර්මය. උපපීඩක කියන්නේ ඒ සිටින තත්වයෙන් පීඩාවට පත් කරමින්, පිරිහීමට පත් කරමින්, පිරිහීමට පත් වෙන්නට හේතු වෙන කර්ම විපාක. උපඝාතක කියලා කියන්නේ ඒ තත්වයෙන් ඒ ජීවිතයෙන් සම්පූර්ණ විනාශ වෙලා යන්නට හේතු වෙන කර්ම විපාක. හොඳයි. ඊළඟට තවත් ප්‍රශ්නයක් තියෙනවා. 16 වෙනි ප්‍රශ්නේ. තුගී පවුලක උපත ලැබුවද ඉහළ මට්ටමේ රූප ස්වභාව හේතුවෙන් වාසනාවන්ත ජීවිතයක් ගත කිරීමට අවස්ථාව උදා විය හැක්කේ දුගී පවුලක උපත ලැබුවත් ඉහළ මට්ටමේ රූප ස්වභාව හේතුවෙන් වාසනාවන්ත ජීවිතයක් ගත කිරීමට අවස්ථාව උදා කරගන්න පුළුවන්කම තියෙන්නේ උපදි සම්පත්තියේනි, කාල සම්පත්තියේනි, පයෝග සම්පත්තියේනි, ගති සම්පත්තියේනි. අපි ඒක කියවලා බලමු ටිකක්. උපදි සම්පatti, ගති සම්පatti, කාල සම්පatti ආදී කොටස් අපි කියවලා බලමු. එතකොට ඔබට තේරුම් ගන්නට පුළුවන්. ඔව්, අපි පාඩමේ බලමු. මොකක්ද මේ උපදි සම්පatti,
ගති සම්පatti කාල සම්පatti කියලා කියන්නේ කියලා. කර්මයේ බලපෑම කෙතරම් තීරණාත්මක වුවද වර්තමාන කර්ම වලින් සහ පරිසර සාධක ඇසුරින් අතීත කර්ම ශක්ති පාදා ගැනීමටද වෙනස් කර ගැනීමට හෝ ඇතැම් විට නැති කර ගැනීමටද හැකියාව ඇත. එවැනි අවස්ථා 4ක් පහත දැක්වේ. ගති සම්පatti, උපදි සම්පatti සහ කාල සම්පatti, ප්‍රයෝග සම්පatti කියන 4. අපෙන් අහන්නේ දුගී පවුලක උපත ලැබුවද ඉහළ මට්ටමේ රූප ස්වභාව හේතුවෙන් වාසනාවන්ත ජීවිතයක් ගත කිරීමට අවස්ථාව උදා විය හැක්කේ උපදි සම්පත්තියෙන්ද, කාල සම්පත්තියෙන්ද, ප්‍රයෝග සම්පත්තියෙන්ද, ගති සම්පත්තියෙන්ද කියලායි අහන්නේ. අපි බලමු. විස්තරේ කියවලා බලමු. නැවත වතාවක් මතක් වෙන්නට. ගති සම්පatti කියන්නේ මොකක්ද? කිසියම් පුද්ගලයෙකු උපත ලබන්නේ යසේසුරින් පිරුණු ස්ථානයක නම් පෙර භවයන්හිදී සිදු කරන ලද අකුසල කර්මයන් විපාක දීම බොහෝ විට වැළකී යයි. ලැබුණු උපත අකුසල කර්ම විපාක දීමට නොගැලපෙන පරිසරයක් බැවින් එවැනි කර්ම විපාක දීමෙන් වළකී. එහෙනම් මොකක්ද මේ කියන්නේ? කිසියම් පුද්ගලයෙකු උපත ලබන්නේ යසීසුරින් පිරි ස්ථානයක නම් අකුසල කර්ම කරලා තිබ්බත් ඒවා විපාක දෙන්නේ නැහැ. ඒවා විපාක දෙන්නට තියෙන අවස්ථාවන් හරිම අඩුයි. උපදි සම්පatti යනු උසස් රූප ස්වභාවකට හිමිකම් කීමයි. දුගී පවුලක උපත ලැබුවද ඉහළ මට්ටමේ රූප ස්වභාව හේතුවෙන් වාසනාවන්ත ජීවිතයක් ගත කිරීමට අවස්ථාව උදා විය හැකිය. දුගී පවුල්වල උපත ලද කාන්තාවන් රජසිටු ආදී ප්‍රභූවරුන්ගේ බිසෝවරුන් බවට පත් වූ අවස්ථා රැසක් ඇත. එහෙනම් මොකක්ද උපදි සම්පත්තිය? උපදි සම්පත්තිය යනු උසස් රූප ස්වභාවයකට හිමිකම් කීමයි. දුගී පවුලක උපත ලැබුවද ඉහළ මට්ටමේ රූප ස්වභාව හේතුවෙන් වාසනාවන්ත ජීවිතයක් ගත කිරීමට අවස්ථාව උදා වෙන්න පුළුවන්. තමන්ගේ යම්කිසි හැකියාවක් නිසා හෝ තමන්ගේ රූප ස්වභාවය නිසා හෝ යම්කිසි කර්මයක් විපාක දෙන්නට පුළුවන්කම තියෙනවා. දුගී පවුලක උපත ලැබුවත් ඉහළ මට්ටමේ රූප ස්වභාව හේතුවෙන් වාසනාවන්ත ජීවිතයක් ගත කිරීමට අවස්ථාව උදා වෙන්නට පුළුවන්කම තියෙන්නේ උපදි සම්පත්තියෙන්. උපදි සම්පත්තියෙන් 2018 අවුරුද්දේ ප්‍රශ්නේ බලමු. මරණින් මතු පළමු ආත්ම භාවයේදී හෙවත් ඊළඟ භවයේදී විපාක දෙන කර්ම උපපජ්ජ වේදනීය කර්ම. ප්‍රශ්න කිහිපයක් ඒ සම්බන්ධව අහලා තිබුණු නිසා ඒ ගැන වැඩිපුර කතා කරන්නට අවශ්‍ය නැහැ. ජනක කර්මයට බාධා පමුණුවන එහි බලය හීන කරවන කර්මය. ජනක කර්මයට බාධා පමුණුවන එහි බලය හීන කරවන කර්මය උපපීඩක කර්මය. ජනක කර්මයට බාධා කරනවා. යම් කිසි කෙනෙක් ඉපදුනාට පස්සේ ගොඩාක් බාධා කරලා ඒ පුද්ගලයාගේ ජීවිතය විනාශය කරා අරගෙන යන්නට පීඩා කර තත්වයක් කරා අරගෙන යන්නට හේතු වෙනවා. විනාශය කරා අරගෙන යන්නේ උපඝාතක කර්මය. 2019 අවුරුද්දේ ප්‍රශ්නය බලමු. දස අකුසල කර්මවල මනෝකර්ම ගණයට ගැනෙන අකුසල් ඇතුළත් වර්ණය කුමක්ද? දස අකුසල කර්මවල මනෝකර්ම ගණයට ගැනෙන අකුසල් ඇතුළත් වර්ණය කුමක්ද? මේකත් 10 ශ්‍රේණියේ මුල්ම කොටස් වලින් අහලා තියෙන්නේ. ඉතා පැහැදිලිව දක්වලා තියෙනවා කර්ම කුසල කර්ම අකුසල කර්ම තිදොරට අනුව සිදු කරන ආකාරය කොහොමද කියලා වර්ග කරලා තියෙනවා. මේ තියෙන්නේ ඒ වර්ගීකරණේ ප්‍රාණඝාත, අදත්තාදාන, කාමමිත්‍යාචාරයේ කාය කර්ම විදිහටත් අකුසල කර්ම විදිහට, වචී කර්ම වචනෙන් සිද්ධ කරන අකුසල කර්ම විදිහට, මුසාවාද, පිසුනා වාච, පරුසා වාච, සම්පප්පලාප. මුසාවාද කියන්නේ බොරු කීම, අනුන් රැවටීම. පිසුනා වාච කියන්නේ කේලම් කීම, අනුන් බිඳුවීම. පරුසා වාච කියන්නේ පරුස වචන කීම, රළු වචන කීම. සම්පප්පලාප හිස් වචන කීම, නිසරු දේ කීම. වචනෙන් සිද්ධ වෙන වැරදි 4යි. අවිද්‍යාව, දැඩි ලෝභය, මසුරු බව හිතින් සිද්ධ වෙන මනෝද්වාරයෙන් සිද්ධ වෙන කර්ම. අවිද්‍යාව, දැඩි ලෝභය, මසුරු බව, ව්‍යාපාදයේ තරහව,
මිත්‍යා දෘෂ්ටිය, වැරදි දැකීම, වැරදි වැටහීම කියන තුන. ඒවා තමයි තිදොරින් සිද්ධ වෙන අකුසල කර්ම. අපෙන් අහන ප්‍රශ්නෙට අපි අවධානය යොමු කරමු. 2019 අවුරුද්දේ දස අකුසල කර්මවල මනෝකර්ම ගණයට ගැනෙන අකුසල් ඇතුළත් වරණේ තෝරන්නට කියලායි කියන්නේ. මොකක්ද? ප්‍රාණඝාතය, අදත්තාදානය, කාමමිත්‍යාචාරයේ කයින් සිද්ධ වෙන අකුසල කර්ම. ප්‍රාණඝාතය, අදත්තාදානය, මුසාවාදය. ඒකේ තියෙනවා ප්‍රාණඝාතය, අදත්තාදානය කයින් සිද්ධ වෙන, මුසාවාදය කියන්නේ වචනෙන් සිද්ධ වෙන අකුසල කර්මයක්. පිසුනා වාච, පරුසා වාච, සම්පප්පලාප ඒ තුනම වචනයෙන් සිද්ධ වෙන්නේ. අවිද්‍යා, ව්‍යාපාද, මිත්‍යා දෘෂ්ටි ඒ හතරම මනෝද්වාරයෙන් සිද්ධ වෙන අකුසල කර්ම. මනෝද්වාරයෙන් සිද්ධ වෙන අකුසල කර්ම අවිද්‍යාව, දැඩි ලෝභයේ මසුරු බව, ව්‍යාපාදයේ තරහව, මිත්‍යා දෘෂ්ටිය හෙවත් වැරදි දැකීම, නිවැරදි වැටහීමෙන් තොරවීම මනසින් සිද්ධ වෙන අකුසල කර්මයන්. අනිවාර්යයෙන්ම මේ මනසින් සිද්ධ වෙන, වචනෙන් සිද්ධ වෙන, සිතින් සිද්ධ වෙන, හිත කය වචනේ කියන දොරටු තුනෙන්ම සිද්ධ වෙන අකුසල කර්ම හොඳින් මතක තබා ගන්න. විභාගයේදී අහන්නට පුළුවන්. විභාගයේදී අහන්නට පුළුවන් කයින් සිද්ධ වෙන අකුසල කර්ම තුන නම් කරන්නට කියලා ඉන්නට පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ බහුවර්ණ ප්‍රශ්න යොමු වෙන්නට පුළුවන්. ඒ නිසා හොඳින් මතක තබා ගන්න. දෙවැනි කොටසේ ප්‍රශ්නයක් 2019 වර්ෂයේ මේ පාඩමට අදාළව. බුදුදහමේ උගන්වන සිත කිලිටි කරන අකුසල මූල තුන නම් කරන්න. පාඩම් කිහිපයකදීම මේ අකුසල මූල දැක්වෙනවා. මෙතනදීත් අකුසල මූල මොනවද කියලා දක්වලා තියෙනවා. ලෝභ, දෝෂ, මෝහ, එහෙම නැත්නම් ලෝභ, ද්වේෂ, මෝහ කියන අකුසල කර්ම. හොඳයි. ඊළඟට අපි අනුමාන ප්‍රශ්න කිහිපයක් බලමු. අනුමාන බහුවර්ණ සහ කෙටි ප්‍රශ්න කිහිපයක් ඉක්මනින් කතා කරමු. තොරතුරු මේ වෙද්දි සාකච්ඡා කරලා තියෙන නිසා. භාග්‍යවත් ගෞතමයන් වහන්සේ, මේ මිනිස් ලෝකයේ ජීවත් වන හැමදෙනාම එක සමාන නැහැ. සමහරුන්ට ආයුෂ අඩුයි, සමහරුන්ට වැඩි, සමහරුන්ට ලෙඩ දුක් අඩුයි, සමහරුන්ට වැඩි. මේ විදිහට ලෝකයේ මිනිසුන් අතර වෙනස්කම් ඇතිවන හේතුව කුමක්ද? ඒ භාග්‍යවතුන් වහන්සේගෙන් මෙසේ විමසන ලද්දේ. බුදුහාමුදුරනේ, සමහර අයට ලස්සන රූප සම්පත්තියක් තියෙනවා, සමහර අයට ධන දාන්‍ය ආදී සම්පත් තියෙනවා, සමහරුන්ට ආයුෂ වැඩි. ඉතින් මේ විවිධතාවයක් තියෙනවා. ඒ මොකද කියලා අහනවා. බුදුරජාණන් වහන්සේගෙන් විමසා සිටිනවා. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ ඔහුට පිළිතුරු ලබා දෙනවා. බවත් ගෞතමයන් වහන්සේ, මේ මිනිස් ලෝකයේ ජීවත් වන හැමදෙනාම එකම සමාන නැහැ. සමහරුන්ට ආයුෂ අඩුයි, සමහරුන්ට වැඩි, සමහරුන්ට ලෙඩ දුක් අඩුයි. මේ විදිහට අහනවා. කවුද අහන්නේ? කතාබස් කොට එකත් පස්ව සිටි සුබ මෙසේ විමසීය. බුදුරජාණන් වහන්සේකින් අහන්නේ 10 ශ්‍රේණී 12 වෙනි පාඩමේ පළවෙනිම ඡේදයේ තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ සේවත් නුවර දෙව්රම් වෙහෙර වැඩවසන සමයෙහි දිනක සුබනම් මානවකයෙක් උන්වහන්සේ හමුවට පැමිණියේය. බුදුරජාණන් වහන්සේ සමග සතුටින් කතාබස් කොට එකත් පස්ව සිටි සුබ තමයි එහෙම හෙව්වේ. එහෙනම් පිළිතුර මොකක්ද? බහුවර්ණයේ නිවැරදි එක. ද්‍රෝණ බමුණා සුබ මානවකයා ජේතවනයේට පැමිණි එක්තරා දෙවියෙක් බිම්බිසාර රජතුමා කියන පිළිතුරු වලින් සුබ මානවකයා. සුබ කියන මානවකයා තමයි බුදුරජාණන් වහන්සේගෙන් එහෙම අහන්නේ. බුදුරජාණන් වහන්සේ සුබ මානවකයාට දේශනා කළ පරිදි සත්වයන් උසස් පහත් වශයෙන් බෙදනු ලබන්නේ. බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේදී සුබ කියන මානවකයාට විස්තර දේශනා කරනවා. බුදුරජාණන් වහන්සේ සුබ මානවකයාට දේශනා කළේ සත්වයන් උස් පහත් වශයෙන් බෙදනු ලබන්නේ කර්මයේ විසින් බවයි. කර්මය යනු ක්‍රියාවයි. සිතාමතා කරනු ලබන ක්‍රියාවයි. මහණෙනි, මම චේතනාවම කර්මය යයි කියමි. බුදුරජාණන් වහන්සේ තවත් විටක වදාළහ. මේ අනුව සත්වයින් පහත් හෝ උසස් යයි බෙදනු ලබන්නේ සිත යොමු කිරීමෙන් තොරව කරනු ලබන ක්‍රියාව නොවේ.
සචේතනිකව සිතත් එක්කම කරන ක්‍රියාවන් වලට මිනිස්සු එසේ කරනු ලබන ක්‍රියාවන්හි හිමිකරුවෝ වෙති. ඔහු එයම දායාද කොට ඇත්තෝය. එයම කරන කොට ඇත්තෝය. එයම ඥාති කොට පිළිසරණ කොට ඇත්තෝය. සිතාමතා කරනු ලබන ඒ ක්‍රියාවන් අනුව මිනිස්සු ඉහත කී පරිදි උසස් පහත් තත්ත්වයන් ලබන්නෝය. ඒ විස්තරයට අනුව අපිට පැහැදිලි වෙනවා බුදුරජාණන් වහන්සේ සුබ මානවකයාට දේශනා කරපු ආකාරයට සත්වයෝ උස් පහත් විදිහට උපත ලබන්නේ ඇයි? උපන් කුලය නිසාද? සචේතනික ක්‍රියාව අනුවය, ශ්‍රද්ධාව අනුවය, ආගමික විශ්වාසය අනුවය. සචේතනිකව කරන ලද සචේතනිකව කරන ලද ක්‍රියාවන් අනුව සචේතනිකව කරන ලද ක්‍රියාවන් අනුව තමයි සත්වයයි විදියට හීන සහ ප්‍රනීත එහෙම නැත්නම් උස් පහත් තත්වයට පත් වෙලා තියෙන්නේ. සචේතනිකව කරන ලද ක්‍රියාවන් අනුව සචේතනික ක්‍රියාවක් ප්‍රකට වන ක්‍රියාත්මක වන දොරටු අනුව කර්මයේ තුන් ආකාරයකි. ඒ අතරට අයත් නොවන්නේ. සචේතනික ක්‍රියාවන් ප්‍රකට වන ක්‍රියාත්මක වන දොරටු අනුව කර්මයේ තුන් ආකාරයි. මොනවද? කුසල, කාය, වචී, මනෝ. අහන්නේ ආකාර තුනයි. සචේතනිකව ක්‍රියාවන් ප්‍රකට වන ක්‍රියාත්මක වන දොරටු තුන අහන්නේ. මොනවද? තුනට අයිති නොවන පිළිතුර. කාය කර්ම, කායද්්වාරය, වචනය, මනෝ. හිත කය වචනය කියන දොරටු තුන තමයි. දොරටු තුන ඒකට අයිති වෙන්නේ නැත්තේ මොකක්ද? කුසල කම්ම කියන පිළිතුර. එහෙනම් නිවැරදි පිළිතුර වෙන්නේ පළවෙනි පිළිතුර. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ තිදොරින් කරනු ලබන කර්මයන් දෙආකාරව වර්ග කළ හැකි අතර. තිදොරින් කරනු ලබන කර්මයන් දෙආකාරයි. මොනවද? වචී කම්ම හා මනෝ කම්ම වශයෙනි, කාය කම්ම හා වචී කම්ම යනුවෙනි, කුසල කර්ම හා අකුසල කර්ම වශයෙනි, සචේතනික කර්ම හා අචේතනික කර්ම වශයෙනි. මොනවද? තිදොරින් කරනු ලබන කර්මයන් දෙආකාරව වර්ග කරන්න පුළුවන්. කොහොමද? කුසල කර්ම සහ අකුසල කර්ම කියලා. හොඳයි, පස්වෙනි ප්‍රශ්නයට අපි අවධානය යොමු කරමු. දස අකුසල කර්ම අතුරෙන් කාය කම්ම යටතට අයත් නොවන්නේ. දස අකුසල කර්ම අතරින් කාය කම්ම කියන කයෙන් සිද්ධ වෙන අකුසල කර්මයක් නෙවෙයි. අපි බලමු මොකක්ද කියලා. ප්‍රාණඝාතය කයෙන් සිද්ධ වෙන්නේ. සතුන් මැරීම, සතුන්ට හිංසා කිරීම කයෙන් සිද්ධ වෙන දෙයක්. කාම මිත්‍යාචාරය, කාමයේ වරදව හැසිරීමත් කයින් සිද්ධ වෙන්නේ. අදත්තාදානයත් කයින් සිද්ධ වෙන්නේ. ව්‍යාපාදය සිතින් සිද්ධ වෙන අකුසල කර්ම වලින් එකක් තමයි ව්‍යාපාදය. එහෙනම් දස අකුසල කර්ම අතුරෙන් කාය කර්මයක් නොවන පිළිතුර ව්‍යාපාදය. දස අකුසල කර්ම අතුරින් මනෝකම්ම ගණයට අයත් නොවන පිළිතුරක් ඊළඟට අහන්නේ. අවිද්‍යාව, මනෝකර්මයෙන් සිද්ධ වෙන මනෝකර්ම, අවිද්‍යාව, ව්‍යාපාදය, මිත්‍යා දෘෂ්ටිය. ඒ තුනම මනෝද්වාරයෙන් සිද්ධ වෙන්නේ. අවිද්‍යාවයි, ව්‍යාපාදයයි, මිත්‍යා දෘෂ්ටියයි. අදත්තාදානය සිද්ධ වෙන්නේ කයින්. එහෙනම් දස අකුසල කර්ම අතරින් මනෝකර්මයට අයිති නොවන පිළිතුර අදත්තාදානය. ඊළඟට හත්වෙනි ප්‍රශ්නේ අකුසල මූල තුන වන්නේ අවිද්‍යා, ව්‍යාපාද, මිත්‍යා දෘෂ්ටි, සිත කය වචනය, කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම, ලෝභ දෝෂ මෝහ. මොකක්ද පිළිතුර? ඔව්, අකුසල මූල තුන ලෝභ දෝෂ මෝහ. ප්‍රවෘත්ති විපාක යනු උපතේ සිට මරණය දක්වා වූ කර්මානුරූප විපාක නැහැ. මරණින් මතු නැවත උපතක් ලබා දීමට
අදාළ වන උපතේ සිට මරණය දක්වා වූ කර්මානුරූප විපාක. උපතේ සිට මරණය දක්වා වූ කර්මානුරූප විපාක තමයි පිළිතුර. ප්‍රවෘත්ති විපාක කියන්නේ උපතේ ඉඳලා මරණය දක්වා විපාක දීමට හේතු වෙන කර්ම. උපතේ ඉඳලා මරණය දක්වා විපාක දීමට හේතු වෙන කර්ම. මරණින් මතු නැවත උපතක් ලබා දීමට අදාළ වෙන කර්ම ප්‍රතිසන්දි විපාක. ඊළඟට මරණින් මතු දෙවන භවයේදී ලැබෙන විපාක උපපච්ච වේදනීය කර්ම විපාක. විපාක නොදී අහෝසි වී යන කර්ම අහෝසි කර්ම. ප්‍රතිසන්දි විපාක යනු මනුෂ්‍ය භවයක් ලැබීමට අදාළ වන්නා වූ කර්මානුරූප විපාක. උපතේ සිට මරණය දක්වා වූ කර්මානුරූප විපාක. මරණින් මතු නැවත උපතක් ලබා දීමට අදාළ කර්මානුරූප විපාක. ඒක තමයි පිළිතුර. මනුෂ්‍ය භවයක් ලැබීමට පමණක් නෙවෙයි ප්‍රතිසන්දි විපාකයේ හේතු වෙන්නේ. මරණින් පස්සේ නැවත උපතක් ලබා ගැනීමට හේතු වෙන කර්මානුරූප විපාකයේ තමයි ප්‍රතිසන්දි විපාකය කියලා කියන්නේ. විපාක දෙන කාලය අනුව කර්මයේ සතර ආකාර වන අතර දිට්ඨ ධම්ම වේදනීය කර්ම යනු මෙලවදීම විපාක දෙන අකුසල කර්ම. මෙලවදීම විපාක දෙන අකුසල කර්ම. මරණින් මතු පළමු ආත්ම භාවයේදී විපාක දෙන කර්ම නෙවෙයි. ඒවා උපපජ්ජ වේදනීය කර්ම. විපාක නොදී අහෝසි වෙන කර්ම අහෝසි කර්ම. කවර හෝ ආත්ම භාවයක විපාක දෙන කර්ම අපරාපරී වේදනීය කර්ම. කර්ම විපාක ලබා දෙන කාලය අනුව පංචානන්තරී පාප කර්ම සිදු කළ පුද්ගලයන්ට හා පංච අභිඥා අෂ්ට සමාපatti ආදී ධ්‍යාන උපදවාගත් අයට දිට්ඨ ධම්ම වේදනීය කර්ම විපාක ලැබේ. උපපජ්ජ වේදනීය කර්ම විපාක ලැබේ. අපරාපරී වේදනීය කර්ම විපාක ලැබේ. අහෝසි කර්මයෙන් විපාක නොදී කර්මය අහෝසි වී යයි. ආනන්තරීය පාප කර්ම සහ අකුසල කර්ම කරපු අයටයි පංච අභිඥා අෂ්ට සමාපatti සහ මාර්ගඵල අවබෝධ වලට පත්වෙච්ච අය ලබන කර්ම විපාකයන් දෙවනි ආත්ම භාවයේදී විපාක දෙන උපපජ්ජ වේදනීය කර්ම විපාක. ගරුක කුසල කර්ම යටතට අයත් නොවන්නේ. ගරුක කුසල කර්ම මොනවද? පංච අභිඥා උපදවා ගැනීම ගරුක කුසල කර්ම. අෂ්ට සමාපatti ධ්‍යාන ලබා ගැනීමත් ගරුක කුසල කර්ම. නිතිපතා පංචශීලයේ ආරක්ෂා කිරීම, සෝවාන් ආදී මාර්ගඵල ලැබීම. මේ පිළිතුරු හතරෙන් මොකක්ද ගරුක කුසල කර්ම? පංච අභිඥා උපදවා ගැනීම තුල ගරුක කුසල කර්ම හට ගන්නවා. අෂ්ට සමාපත්තිත් ගරුක කුසල කර්ම. සෝවාන් ආදී මාර්ගඵල උපදවා ගැනීමත් ගරුක කුසල කර්ම. නිතිපතා පන්සිල් ආරක්ෂා කිරීම කියන එක ගරුක කුසල කර්මයක් හැටියට ගැනෙන්නේ නැහැ. මට්ට කුණ්ඩලී නම් තරුණයා මරණාසන්න මොහොතෙහි බුදුරදුන් දැක සිත පහදවාගත් පිනෙහි ප්‍රතිඵලයක් ලෙස දිව්‍ය ලෝකෙහි ඉපදුනි. ගරුක කර්මයේ බලපෑම නිසාය, ආචින්න කර්මයේ බලපෑම නිසාය, කටත්තා කර්මයේ බලපෑම නිසාය. මොකක්ද? ගරුක කර්මයක් නෙවෙයි. සෝවාන් ආදී මාර්ගඵල ලබා ගත්තේ නැහැ. ආනන්තරීය පාප කර්මයක් උනේත් නැහැ. අෂ්ට සමාපatti පංචාභිඥා ආදී දේවල් උපදවා ගත්තේත් නැහැ. එහෙනම් ආසන්න කර්ම මරණාසන්න මොහොතේදී බුදුරජාණන් වහන්සේ ගැන ඇතිවෙච්ච සිතිවිල්ල නිසා තමයි මට්ට කුණ්ඩලී දිව්‍ය පුත්‍රයා විදිහට ගිහිල්ලා ඉපදුනේ. පන්සල් ඇසුරු කරමින් දෙහැමිව දිවිගෙවූ උපාසකෙක් දන් දීම, සිල් රැකීම, භාවනා කිරීම ආදී කුසල ක්‍රියාවන් නිරන්තරයෙන් පුරුද්දක් වශයෙන් සිදු කරන ලදී. එවැනි ක්‍රියා සිදු කරමින් දිවිගෙවූ අයෙකු සුගතිගාමී වීමට හේතුවක් ලෙස උපපීඩක කර්මයේ දැක්විය හැකිය, කටත්තා කර්ම දැක්විය හැකිය, ආචින්න කර්ම දැක්විය හැකිය, දිට්ඨ ධම්ම වේදනීය කර්ම දැක්විය හැකිය. ආචින්න කර්ම නිතර කරපු දේවල්. ඒ පාසකයා නිතර සිල් රැකීම ආදී කර්මයන් සිද්ධ කරනවා. එහෙනම් නිතර කරන ලද කර්මවල විපාක තමයි ආචින්න කර්ම කියලා කියන්නේ.
සුගතිගාමී වෙන්නට ඒ උපාසකතුමාට හේතු වුණේ නිතර නිතර ඒ උපාසකතුමා කරන ලද කුසල කර්මවල විපාකය. දැඩි චේතනාවක් නොමැතිව සිදුවන අසම්පූර්ණ කුසල කර්ම ප්‍රතිසන්දි විපාක ලබා නොදුන්නත් ප්‍රවෘත්ති විපාක ලබා දීමට අසමත් එවැනි කර්ම හඳුන්වන්නේ. දැඩි චේතනාවක් නොමැති ඒ වුණත් අසම්පූර්ණ විදිහට සැලකුවාට සමහර විට ප්‍රවෘත්ති විපාකයක් ලබා දෙන්නට පුළුවන්. ප්‍රවෘත්ති විපාකයක් ලබා දෙන්නට පුළුවන් පැවැත්ම සඳහා හේතු වෙනවා. ඒ කර්ම කියන්නේ කටත්තා කර්ම. කටත්තා කර්ම කියලා කියන්නේ. දැඩි මානසික සම්බන්ධතාවයක් නැතිව සිදු කරන ලද කර්ම. කෘත්‍ය අනුව සිව් ආකාර වන කර්ම අතුරින් සුගතියක හෝ දුගතියක ප්‍රතිසන්දියක් ලබා දීමට ඉවහල් වන කර්මය. සුගතියක හෝ දුගතියක ඉපදෙන්න හේතු වෙන කර්මය මොකක්ද? ජනක කර්මය, උපත්තම්බක කර්මය, උපපීඩක කර්මය, උපඝාතක කර්මය. ජනක කර්මය තමයි පිළිතුර. ජනක කර්මය තමයි පිළිතුර. උපපීඩක කර්ම තුලින් සිදුවන්නේ උපපීඩක කර්ම තුලින් සිදුවෙන්නේ උත්පත්තියක් ලබා දීම සඳහා ඉදිරිපත් වීම උපපීඩක කර්මය. අපි බලමු. ජනක කර්මෙන් උපන් කර්ම ශක්තියට උදව් කිරීම ඒ උපත්තම්බක කර්මය. ජනක කර්මයට බාධා පැමිණවීම තමයි උපපීඩක කර්මයෙන් සිද්ධ වෙන්නේ. ජනක කර්මයට බාධා කිරීම. ජනක කර්මයෙන් උපන් කර්ම ශක්තිය සම්පූර්ණයෙන්ම නැති කිරීම උපඝාතක කර්මය. හොඳයි අපි බලමු නැවත වතාවක්. උපපීඩක කර්මය තුලින් සිදුවෙන්නේ උත්පත්තියක් ලබා දීම සඳහා ඉදිරිපත් වීම නෙවෙයි. ඒ ජනක කර්ම. ජනක කර්මයෙන් උපන් කර්ම ශක්තියට උදව් කිරීම උපත්තම්බක කර්ම. ජනක කර්මයට බාධා පැමිණවීම උපපීඩක කර්මය. ජනක කර්මයෙන් උපන් කර්ම ශක්තිය සම්පූර්ණයෙන්ම නැති කිරීම උපඝාතක කර්මය. වර්තමාන කර්මවලින් හා පරිසර සාධක ඇසුරින් අතීත කර්ම ශක්තිය පාදා ගැනීමට හා වෙනස් කර ගැනීමට හෝ නැති කර ගැනීමට හැකියාව ඇති අවස්ථා හතරක් වන්නේ උතු නියාම, බීජ නියාම, ධම්ම නියාම, චිත්ත නියාම, ගති, උපදි, කාල හා පයෝග සම්පatti. අපි ඉගෙන ගත්තා ගති සම්පatti, උපදි සම්පatti, කාල සම්පatti සහ පයෝග සම්පatti කියලා. සද්දා, සීල, ත්‍යාග ප්‍රඥා නෙවෙයි. උට්ටාන සම්පදා, ආරක්ක සම්පදා, කල්යාණ මිත්‍රතා, සමජීවි කතා නෙවෙයි. වර්තමාන කර්මවලින් හා පරිසර සාධක ඇසුරින් අතීත කර්ම ශක්තිය පාදා ගැනීමට හා වෙනස් කර ගැනීමට හෝ නැති කර ගැනීමට හැකියාව ඇති අවස්ථා හතරක්. ගති සම්පatti, උපදි සම්පatti සහ කාල සම්පatti, පයෝග සම්පatti කියන හතර. තුගී පවුලක උපත ලද රූමත් ස්ත්‍රියක වූ අශෝකමාලාවන්ට රජ කුමරෙකු වූ සාලී කුමරු හා විවාහ වී රජ සැප විඳීමට අවස්ථාව සැලසුණි. මොකක් නිසාද? මම මීට කලින් කියලා දුන්නා. උපදි සම්පත්තිය නිසා. ගති සම්පත්තිය නිසා නෙවෙයි, කාල සම්පත්තිය නිසාත් නෙවෙයි, ප්‍රයෝග සම්පත්තිය නිසාත් නෙවෙයි, උපදි සම්පත්තිය නිසා. තමන්ගේ රූප ස්වභාව නිසා. කරදර බාධක වලට මුහුණ දෙන විට සියල්ල කර්මයට පවරා නොදී ස්ථානෝචිත ප්‍රඥාවත් උත්සාහය පෙරදරි කොට ජීවිත අභියෝග ජය ගැනීමට අප පොළඹවාලන්නේ ගති සම්පත්තියයි, උපදි සම්පත්තියයි, කාල සම්පත්තියයි, පයෝග සම්පත්තියයි. කරදර බාධක වලට මුහුණ දෙන විට සියල්ල කර්මයට පවරා නොදී ස්ථානෝචිත ප්‍රඥාවත් උත්සාහයේ පෙරදරි කොට ජීවිතය අභියෝග ජය ගන්න අපිට අවස්ථාව ලබා දෙන කර්මය මොකක්ද කියලා අපි බලමු. මොකක්ද කියලා? ඉතා අධික පාඩමක් මේ පාඩම. ඉතින් මේ පාඩමේ ගොඩක් විස්තර තියෙනවා. ඒ වගේම අපිට ගොඩක් වැදගත් වෙන කරුණු මේ පාඩමේ තියෙනවා.
ස්ථානෝචිත ප්‍රඥාවෙන් හා උත්සාහයෙන් කටයුතු කිරීමේදී තමාට මුහුණ දීමට සිදුවන අකුසල කර්ම විපාකත මගහරවා ගත හැකිය. මේ ප්‍රයෝග සම්පත්තිය වශයෙන් හැඳින්වේ. ප්‍රයෝග සම්පත්තිය. ප්‍රයෝග සම්පත්තිය තමයි පිළිතුර වෙන්නේ. මොකක්ද ප්‍රශ්නයේ? කරදර බාධක වලට මුහුණ දෙන විට සියල්ල කර්මයට පවරා නොදී ස්ථානෝචිත ප්‍රඥාවත් උත්සාහයත් පූර්වාංගම කරගෙන එක කටයුතු සිද්ධ කිරීමේදී තමන්ට දියුණුව සලසා ගන්නට පුළුවන්. ඒකට කියන්නේ ප්‍රයෝග සම්පත්තිය කියලා. මේ ප්‍රශ්න සඳහා පිළිතුරු මේ තියෙන්නේ. ඉතින් අපි බලමු කෙටි ප්‍රශ්න, අනුමාන කෙටි ප්‍රශ්න කිහිපයක්. කර්මය යනු කුමක්ද කියලා ප්‍රශ්නයක් අහන්නට පුළුවන්. කර්මය යනු ක්‍රියාවයි. බුදුදහමට අනුව නම් සිතාමතා කරන ක්‍රියාවයි. සිතාමතා කරන ක්‍රියාවන් වලට තමයි කර්මය කියලා කියන්නේ. චේතනාහම් භික්කවේ කම්මං වදාමි කියලා බුදුරජාණන් වහන්සේ ඒක දේශනා කළා තියෙනවා. දස අකුසල කර්ම අතුරින් කාය කම්ම යටතට අයත් වන කර්ම මොනවාද? කාය කර්ම මොනවාද? ප්‍රාණඝාතය, අදත්තා දානය, කාම මිත්‍යාචාරය. ප්‍රාණඝාතය, අදත්තා දානය, කාම මිත්‍යාචාරය. කුසල මූල තුන නම් කරන්න. අකුසල මූල තුන, කුසල මූල තුන කියලා තුන අපි පාඩමේ ඉගෙන ගත්තා. අලෝභ, අද්වේෂ, අමෝහ තමයි කුසල මූල තුන. වඩා ශක්තිමත් බල සම්පන්න කුසල අකුසල කර්මයෝ ගරුක කර්ම නම් වේ. ගරුක අකුසල කර්ම දෙකක් ලියන්න. ගරුක අකුසල කර්ම දෙකක් ලියන්නටයි කියන්නේ. ගරුක අකුසල කර්ම දෙකක් තමයි පංචානන්තරීය පාප කර්මය, නියත මිත්‍යා දෘෂ්ටිය. නියත මිත්‍යා දෘෂ්ටි ආදී ගරුක අකුසල කර්ම. ගති සම්පatti යනු කුමක්ද? ඒ වගේම තමයි මෙතනට පංචානන්තරීය පාප කර්ම, ඊළඟට නියති මිත්‍යා දෘෂ්ටිය වගේ පිළිතුරු ලියන්නට පුළුවන්. ගති සම්පatti යනු කුමක්ද? කිසියම් පුද්ගලයෙකු උපත ලබන්නේ යසීසුරින් පිරුණු ස්ථානයක නම් පෙර භවයන්හිදී සිදු කරන ලද අකුසල කර්මයන්හි විපාක දීම බොහෝ විට වැළකී යයි. ලැබුණු උපත අකුසල කර්ම විපාක දීමට නොකැලපෙන පරිසරයක් බැවින් එවැනි කර්ම විපාක දීම වළකිනවා. අන්න ඒකට තමයි කියන්නේ ගති සම්පatti කියලා. ඉපදෙන ස්ථානය අනුව පෙර කරන ලද අකුසල කර්ම විපාක නොදී මගහැරී යන අවස්ථාවන් සිදුවෙන්නට පුළුවන්. ඒක ගති සම්පත්තිය කියලා හඳුන්වා දෙන්නට පුළුවන්කම හැකියාව තියෙනවා. හොඳයි. අද දවසේදී අපි සාකච්ඡා කරන්නට අදහස් කළේ 11 සහ 10 ශ්‍රේණිය කියන පන්ති දෙකටම අදාළ කර්මයේ සම්බන්ධ පාඩම් දෙකම. හැබැයි මේ වෙද්දී සෑහෙන වෙලාවක් ගත වෙලා තිබෙනවා. ඒ නිසා අපි කල්පනා කරනවා එක දිගටම මේ සාකච්ඡාව සිදු කිරීම අසාර්ථක වෙන්නට පුළුවන්. ඒ නිසා අපි ඊළඟ දවසේ හෙට දවසේදී මේ ප්‍රශ්නේ කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. බදාදා දවසේ අපි බදාදා දවසේදී මේ ප්‍රශ්න සාකච්ඡාව පවත්වන්නේ රාත්‍රී 8ට. එහෙනම් හෙට රාත්‍රී 8ට 11 ශ්‍රේණියේ පුද්ගල විෂමතා සහ කර්මය කියන පාඩමට අදාළ පහුගිය විභාග ප්‍රශ්න පත්‍ර වල තිබුණු ප්‍රශ්න කිහිපයක්මත් එවැගේම තවත් බොහෝ අනුමාන බහුවර්ණ ප්‍රශ්න සාකච්ඡා කරනවා. ඉතින් ඔබට ගොඩක් වැදගත් වෙන්නට ඇති මේ සාකච්ඡාවන් මේ කර්මයේ පිළිබඳව අවබෝධ කරගන්නට සහ පැරණි මතකයන් අලුත් කරගන්නටත් හේතුවක් වෙන්නට ඇති. එහෙමනම් පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව, Facebook සමූහය සහ Facebook පිටුව සමගින් එකතු වෙන්න. දෙකටම අපි මේ සාකච්ඡාවන් පවත්වනවා. විභාගයේ පැවැත්වෙන්නට කලින් මේ සියලු පාඩම් සම්බන්ධව සාකච්ඡා කරලා නිමා කරන්නට අපි අදහස් කරනවා. එහෙමනම් අද දවසේ පාඩමෙන් සමුගන්නවා. ඔබට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින්